ඔන්න ඉතින් යාළුවනේ අද මම කන්න යන්නේ ගොම. ගොඩක් දෙනෙක් මට කියලා තිබුණා ගොම දැක්ක සීනි කන වීඩියෝ එකක් කියලා. ෂුගර් එකක් මං ගෙනල්ලා තියෙනවා. ගොම ගෙනල්ලා තියෙනවා. Come on, Dhanaraja. රත්ති රත්ති. Don't do this, මචං. Yo. ඉන්නේ මිසස් රත්ති. එයා බලන්නේ නෑ මොකද එයාට තරහ ගිහිල්ලාද දන්නෙත් නෑ. මේ වෙලාවේ ඩිස්ටර්බ් කරන එක හොඳ නෑනේ. හරි. අපි ගොමත් එක්ක සීනි ඉවර වෙනකන් කමු. මේ විදිහට උඩින් සීනි ටික ගානිෂ් කරගන්නවා. ගානිෂ් කරලා මේ විදිහට හොඳට අනාගෙන ෆීඩ් වෙමු. මාරම ටේස්ට් එකක් තියෙන්නේ. බලමු. ඒක වහපන්. මට බෑ ඒක බලන්න ඊයා බං. ඒ ෂෙයා කරන්න එපා ඒ. කනවද? එපා මට ඔතන තියාගන්න මොකද අයියා. ඔයාලා කනවද? අනේ පලයන් යන්න. හොඳ රොමැන්ටික් කවුලගේ පුක් ගඳක් එන්නේ. මිසස් කව්ගේ පුක් ගඳ එනවා. මාරම රොමැන්ටික් ස්මෙල් එකක්. ඉතින් අම්බෝ මේ මං ඇත්ත වීඩියෝ එකක්ද?.